ඇස් දෙක තරම් වටින දෙයක් නෑ නේ. අද දවසේ දේවගොඩ විහාරස්ථානයේ අපේ ආදරණීය ජනතාව වෙනුවෙන් මේ විෂන් ප්ලස් ආයතනයෙන් ඇවිල්ලා අපට ලොකු සේවාවක් කරනවා. පරමමේට ස්තුතිවන්ත වෙනවා, පින් සිද්ධ වෙනවා කියලා කියනවා මම. ඉතින් අපේ ගම්වල ගොඩක් දුෂ්කර ගම්මානයක් වගේ කියලා හිතෙනවා. ඉතින් ඔය වයසක අය අපි වගේ අය ටිකක් හරි අමාරුවෙන් තමයි ඔය වගේ දෙයක් කරගන්න යන්න ඕනි. එක්කෝ හොස්පිටල් එකට යන්න ඕන, නැත්නම් එතන ඒ ආයතනයට යන්න උනත් බැරි අය ඉන්නවා. ඉතින් මේ වගේ ස්ථානයකට අපව රැස් කරලා අද දවසේ මේ කරන සේවාව ඇත්තටම මේ ජංගම සේවාව උතුම්ම සේවාවක් විදිහට අපි සැලකනවා. අපිට මේ දේ කරගන්න ගොඩක් අපහසුතා තිබුණා. ඉතා සහන මිලකට වැස් කන්නඩි ලබා ගැනීමටත් පුළුවන් බව මම මේ අවස්ථාවේදී දැනගත්තා. ඒ ගැන ගොඩක් සතුටු වෙනවා. එකයි පහයි තුනයි හත. ඇත්තටම මේ ඇවිල්ලා ඉන්න සහායක මේ කට්ටිය ඒ මේ හරි කාරුණිකයි. ඇත්තටම අපට හොඳට ආදරෙන් කතා කරලා අපේ විස්තර අහලා ඒ කටයුතු ටික අපිට කරලා දෙනවා. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඔයාලට ගොඩක් පින් සිදු වෙනවා මේ ඉන්න සේවය කරන හැම ආවිල්ලා කරන හැමෝටම. ඒ වගේම අපව මෙතෙන්ට සම්බන්ධ කරලා මේ ආයතනය සම්බන්ධ කළා කියලා අපේ ස්වාමීන් වහන්සේ දැනුවත් කළා අපිව. තුසල් ගුණවර්ධන මහත්තයා. ඉතින් ඒ මහත්තයාට පින් සිද්ධ වෙන වැඩක් මේ කරන්නේ. ඉතින් ඔබ සියලු දෙනාටම මේ කරන කටයුත්ත මේ විෂන් ප්ලස් ජංගම ආයතනයේ සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙලා ඉදිරියටම යන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදිරියටත් මේ සේවල් කරනවා ඇති කියලා අපි මේ අපේ ගම්මාන වෙනුවෙන් මම ඉල්ලා සිටිනවා.